ආයුබෝවන් මගේ යාළුවා හැමෝටම. ඉතින් ඔන්න මම ඔයාලට අද විශේෂ අලුත් පාඩමක් අරගෙන ආවා. ඉතින් මුලින්ම කියන්න ඕනේ ඔයාලා දැන් හැමෝම දන්නවා ඇති මම දැන් මොකද්ද මේ කියලා දෙන්න යන්නේ කියලා. ඉතින් කේන්ති ගියාට පස්සේ අපේ හැඟීම ප්‍රකාශ කරගන්න පුළුවන් වෙන උදව් වෙන පොඩි වාක්‍ය ටිකක් තමයි මම මේ කියලා දෙන්න යන්නේ. හැබැයි ඒවා කියලා දෙන්න යන්න කලින් මුලින්ම කියන්න ඕනේ අපි කේන්ති ගියා කියලා තරහ ගියා කියලා කාටවත් සැර කරන්න කෑ ගහන බනින්න යන්න එපා. එහෙම දෙයක් නෙමෙයි මම මේ පාඩමෙන් කියලා දෙන්නේ. ඉතින් කේන්ති ගිය පළියට කාටවත් කෑ ගහලා බැනලා වැඩක් නැහැ. එහෙම කරන්න යන්න එපා. මොකද අහගෙන ඉන්න කෙනාට ඒක ගොඩක් දුක හිතෙනවා. එහෙම කවුරු හරි කෙනෙක් බනිනකොට. ඉතින් ඒක නිසා ඒ දේ කරන්න එපා. පුළුවන් තරම් ඉවසන්න බලන්න කේන්ති ගියාම තමන්ව කන්ට්‍රෝල් කරගන්න. ඒක තමයි කරන්න පුළුවන් හොඳම දේ. එහෙම නැතුව තව කෙනෙක්ට කෑ ගහලා බනින එක නෙමෙයි. ඉතින් ඒක කිව්වේ අමතර දෙයක් විදියට. මොකද සමහර අය හිතයි දැන් මම මේ කියලා දෙන්න යන්නේ අපි කේන්ති ගියාම මෙහෙම බනින්න ඕනේ ඒව තමයි මම මේ කියලා දෙන්නේ කියලා. එහෙම දෙයක් නෙමෙයි. මොකද මම හැමදේම ඔයාලට මේ channel එකෙන් කියලා දෙනවා. පොඩි දේවල් වල ඉඳලා හැමදේම මම ඔයාලට පුළුවන් විදියට කියලා දෙනවා. ඉතින් එහෙම කියලා දෙන එකේ කොටසක් විදියට තමයි මම මේ දේත් ඔයාලට කියලා දෙන්නේ. එහෙම නැතුව කේන්ති ගියාම මම කියන්නේ නෑ මෙහෙම කියලා බනින්න කියලා. මේවා දැනගෙන ඉන්න අපිට කේන්ති ගියාම අපි මේ වගේ දේවල් කියන්න ඕනේ. පාවිච්චි කරන්නේ මෙන්න මේ වගේ දේවල් කියන එක විතරක් චුට්ටක් මතක තියාගන්න. එහෙම නැතුව මේවා කියලා කාටවත් බනින්න යන්න එපා. ඒක විශේෂයෙන්ම කිව්වේ පාඩම පටන් ගන්නත් කලින්. ඉතින් ඕක පොඩ්ඩක් මතක තියාගන්න. මොකද නැත්තම් වැරදියට හිතයි මම මේ බනින්න කියලා දෙනවා, බනින්න උගන්වනවා කියලා. එහෙම දෙයක් නෑ. මේවත් අපි ඉංග්‍රීසි ඉගෙන ගන්නකොට දැනගෙන ඉන්න ඕන දේවල් ටික. ඒක නිසා විතරමයි මේ කියලා දෙන්නේ. ඉතින් ඒකත් චුට්ටක් මතක තියාගන්න. එහෙනම් අපි වැඩි වෙලා ගන්න නැතුව ඉක්මනට බලමු අද ඉගෙන ගන්න යන්නේ අලුත් වාක්‍ය ටික මොනවද කියලා. ඉතින් මුල්ම වාක්‍ය විදිහට මම ඔයාලට කියලා දෙන්නම්. Mind your language. Mind your language. ඒ කියන්නේ ඔයාගේ භාෂාව ගැන පොඩ්ඩක් සැලකිලිමත් වෙන්න. කවුරු හරි කෙනෙක් වෙන ඔයාලට කතා කරගෙන ඇවිල්ලා ටිකක් ශබ්ද වැඩි වෙලා අමුතු වචන කියනකොට මේ වගේ දෙයක් කියලා පොඩ්ඩක් ෂේප් කරගන්න පුළුවන්. Mind your language. Mind your language. ඒ කියන්නේ ඔයාගේ භාෂාව ගැන පොඩ්ඩක් සැලකිලිමත් වෙන්න. මම මේ වාක්‍ය ටිකයි ඒකේ තේරුම් ටිකයි ඔයාලට හරියට මේ වීඩියෝ එකෙන් දාන්නම්. එතකොට එකත් බලලා ඔයාලට හරියට මම මේ කියන දේත් එක්කම තේරුම් ගන්න පුළුවන්. ඉතින් මම ඉස්සෙල්ලා කිව්වා වගේ මේ mind your language කියන එක අපිට ඒ වගේ වෙලාවක පාවිච්චි කරන්න පුළුවන්. ඊළඟට අපිට තව එකක් කියන්න පුළුවන්. Don't make me mad. Don't make me mad. ඒ කියන්නේ මොකද? මාව පිස්සුවට යන්න එපා. මාව නිකන් පිස්සුවට යන්න එපා. Don't make me mad. ඉස්සෙල්ලා මොකද කිව්වේ? Mind your language. Mind your language. දැන් don't make me mad. මාව නිකන් පිස්සුවට යන්න එපා. Don't make me mad. ඊළඟට දැන් අපිට කේන්ති ගියාම අපි සාමාන්‍යයෙන් කියනවා මට ඔයාව එපා වෙලා තියෙන්නේ. මට ඔයත් එක්ක එපා වෙලා තියෙන්නේ. කොහොමද ඒක කියන්නේ? I'm fed up with you. I'm fed up with you. ඒ කියන්නේ මට ඇත්තටම ඔයත් එක්ක එපා වෙලා තියෙන්නේ. මට ඔයාව එපා වෙලා තියෙන්නේ. I'm really fed up with you. මට ඇත්තටම ඔයාව එපා වෙලා තියෙන්නේ. ඉතින් අන්න ඒ වගේ දෙයක් ඔයාලට මේකෙන් කියන්න පුළුවන්. තව එකක් කියන්න නිකන් අපි කියනෝනේ ලැජ්ජයි ඔයා ගැන. ලැජ්ජයි ඔයා ගැන. කොහොමද ඒක කියන්නේ? Shame on you. Shame on you. ලැජ්ජයි ඔයා ගැන. Shame on you. ඊපස්සේ අපිට දැන් නිකන් කේන්ති ගියාට පස්සේ අපේ දේවල් වලට තව එක්කෙනෙක් මැද්දට පැනලා මොකක් හරි කියනකොට අපිට කේන්ති යනවා. ඔන්න ඊට පස්සේ කියන්නේ මොකද්ද? ඔයා ඔයාගේ වැඩක් බලාගන්න. ඔයා ඔයාගේ වැඩක් බලාගන්න. ඒක ඔයාට අයිති දෙයක් නෙමෙයි. ඔයා ඔයාගේ වැඩක් බලාගන්න. You mind your own business. You mind your own business. ඔයා ඔයාගේ වැඩක් බලාගන්න. Mind your own business කියලා කියන්නේ ඔයාගේ වැඩක් බලාගන්න කියන එක. ඉතින් you mind your own business. It's none of your business. It's none of your business. ඒ කියන්නේ ඒක ඔයාට අදාළ දෙයක් නෙමෙයි. ඒක ඔයාගේ ඔයාට අයිති දෙයක් නෙමෙයි. It's none of your business. ඒක ඔයාට අදාළ දෙයක් නෙවෙයි. You mind your own business. ඔයා ඔයාගේ වැඩක් බලා ගන්න. ඉතින් ඔහොමත් අපිට කියන්න පුළුවන්. තව දෙයක් මම කියලා දෙන්න. අපිට කේන්ති ගියාම අපි ඔකත් එක්කම කියනවා ඊට පස්සේ ඔයා මගේ වැඩවලට ඇඟිලි ගහන්න යන්න එපා. ඔයා මගේ දේවල් වලට හොයන්න බලන්න මගේ දේවල් හොයලා බලන්න යන්න එපා. ඒකට කොහොමද කියන්නේ? Don't poke your nose into my affairs. Don't poke your nose into my affairs. You mind your own business. ඔයා මගේ වැඩවලට ඇඟිලි ගහන්න යන්න එපා. ඔයා ඔයාගේ වැඩක් බලා ගන්න. Don't poke your nose into my affairs. මගේ වැඩවලට ඔයා ඇඟිලි ගහන්න යන්න එපා. You mind your own business. ඔයා ඔයාගේ වැඩක් බලා ගන්න. You mind your own business. ඉතින් අන්න ඒ විදිහට අපිට ටිකක් කේන්ති ගියාට පස්සේ චුට්ටක් ඒ වගේ දේවල් කියන්න පුළුවන්. ඊළඟට අපිට තව කියන්න පුළුවන් get out of my way. Get out of my way. ඒ කියන්නේ මොකද? ඔයා මගේ වැඩවලින් එහාට වෙලා ඉන්නකෝ. මගෙන් එහාට වෙලා ඉන්න. මගේ වැඩවලින් ඔයා එහාට වෙලා ඉන්න. Get out of my way. Get out of my way. ඉතින් ඒකත් අපිට කියන්න පුළුවන්. තව කියන්න පුළුවන් දැන් නිකන් අපි කියන්නේ නිකන් විකාර කියවන්න එපා. නිකන් විකාර දේවල් කියවන්න එපා. Don't talk nonsense. Don't talk nonsense.
විකාර දේවල් කියවන්න එපා. විකාර කියවන එක නවත්තන්න. Stop talking nonsense. Stop talking nonsense. විකාර කියවන එක නවත්තන්න. Don't talk nonsense. විකාර කියවන්න එපා. ඉතින් ඒකත් අපිට කියන්න පුළුවන් චුට්ටක් අපේ කේන්තිය පෙන්වන්න. තව කෙනෙක්ට කේන්තිය පෙන්වන්න ඔය වගේ දේවල් අපිට කියන්න පුළුවන්. තව අපි කියනවා මාත් එක්ක පැටලෙන්න එන්න එපා. මාත් එක්ක පැටලෙන්න එපා. Don't mess with me. Don't mess with me. මාත් එක්ක පැටලෙන්න එපා. ඊට පස්සේ අපි කේන්තියම අහන දෙයක් නේ. ඔයා කවුද මට උගන්වන්න? ඔයා කවුද මට උගන්වන්න? Who are you to teach me? Who are you to teach me? ඔයා කවුද මට උගන්වන්න? Who are you to teach me? ඔයා කවුද මට උගන්වන්න? ඊට පස්සේ අපි අහනවා. අපි කියනවා ඔයා එන්න ඕනේ මට උගන්වන්න. ඔයා මට උගන්වන්න ඕනේ. You don't want to teach me. You don't want to teach me. එහෙම නැත්නම් අපිට ටිකක් වේගෙන් කියන්න පුළුවන්. You don't want to teach me. You don't want to teach me. ඔයා මට උගන්වන්න ඕනේ. You don't want to teach me කියන එක තමයි මම මේ වේගෙන් කිව්වේ. You don't want to teach me. wanna කියලා කිව්වේ want to කියන එක කෙටි කරලා. You don't want to teach me. ඔයා මට උගන්වන්න එන්න ඕනේ. ඔයා මට උගන්වන්න ඕනේ. ඉතින් ඒ වගේ දේවල් අපිට පුළුවන් මේ විදිහට කියන්න. තව අපි කේන්ති ගියාම කියන දෙයක් තමයි පොඩ්ඩක් ඉන්නකො මම පෙන්නන්නම් මම කවුද කියලා. මම පෙන්නන්නම් මම කවුද කියලා. කොහොමද මේ වගේ දෙයක් කියන්නේ? I will show you who I am. I will show you who I am. ඒ කියන්නේ මම පෙන්නන්නම් මම කවුද කියලා. Wait. I will show you who I am. ඉන්න මම පෙන්නන්නම් මම කවුද කියලා. ඉතින් එහෙම දේවල් කියනවා. ඉතින් ඒක අපිට කියන්න පුළුවන් I will show you who I am. මම පෙන්නන්නම් මම කවුද කියලා. I will show you who I am. මම පෙන්නන්නම් මම කවුද කියලා. තව අපි කේන්ති කියන්න කියනවා මේ මාත් එක්ක සෙල්ලම් කරන්න එපා. මාත් එක්ක සෙල්ලම් කරන්න එපා. කොහොමද ඒක කියන්නේ? Don't play with me. Don't play with me. මාත් එක්ක සෙල්ලම් කරන්න එපා. මාත් එක්ක සෙල්ලම් කරන්න එපා. Don't play with me. මාත් එක්ක සෙල්ලම් කරන්න එපා. ඊට පස්සේ කියනවා what a pain. What a pain. ඒ කියන්නේ මොන වේදනාවක්ද මොන දුකක්ද මේ? What a pain. What a pain. මොන දුකක්ද මේ? What a pain. මොන දුකක්ද මොන වේදනාවක්ද? ඊළඟට අපි දැන් මෙහෙම කියනවා දැන් කවුරු හරි ඔන්න මොන හරි බොරුවක් කියාගෙන එනකොට අපි කියනවානේ ඔයා කොහොමද ඒක කියන්නේ? ඔයා කොහොමද එහෙම කියන්නේ? කොහොමද ඒක අහන්නේ? How dare you say so? How dare you say so? කොහොමද ඔයා ඒක කියන්නේ? කියන්න බලන්න. How dare you say so? ඔයා කොහොමද ඒක කියන්නේ? අපි ටිකක් අර නිකන් අභියෝග කරනවා. ඔයා කොහොමද ඒක කියන්නේ කියන්නකෝ බලන්න. How dare you say so? ඔයා කොහොමද ඒක කියන්නේ? ඉතින් ඒ වගේ දෙයක් වුණත් අපිට ඒ විදිහට අහන්න පුළුවන්. How dare you say so? How dare you say so? How dare you tell so? එහෙම කියන්නත් පුළුවන්. කොහොමද ඔයා එහෙම කියන්නේ? ඔයා කොහොමද එහෙම කියන්නේ? අපි නිකන් අර අභියෝග කරන්න වගේ තමයි ඒක අහන්නේ ටිකක්. තදින් අහන දෙයක් තමයි මේ How dare you tell so? How dare you say so? ඔයා කොහොමද ඒක කියන්නේ? ඉතින් අන්න ඒ විදිහට අපිට අහන්න පුළුවන්. ඉතින් එහෙනම් අන්තිම එක විදිහට මම ඔයාලට කියලා දෙන්න අපිට දැන් හොඳටම කේන්ති ගියාට පස්සේ අපි කියනෝනේ යන තැනක යන්න ඔයා. ඕන තැනක යන්න ඔයා යන්න අපායට. කොහොමද එහෙම කියන්නේ? You go to hell. You go to hell. You go to hell. Never mind. කමන්නේ. You go to hell. ඔයා යන්න අපායට. ඉතින් අන්න ඒ වගේ දේවල් අපිට මෙන්න මෙහෙම කියන්න පුළුවන්. You go to hell කියලා කියන්නේ ඔයා යන්න අපායට. ඔයා අපායට යන්න. You go to hell. ඉතින් අන්න ඒ විදිහට අපිට කියන්න පුළුවන්. ඉතින් එහෙනම් මම හිතනවා ඔන්න ඔය ටික ඔයාලට අද හරියටම තේරෙන්නේ නැති කියලා. ඉතින් හරියටම ඒ දේවල් ටික හරියටම මේක කියන්නේ කොහොමද මොන වෙලාවටද කියන්නේ කියන එක චුට්ටක් අඟවන්න ඕන නිසා තමයි මම ඔයාලට ටිකක් විස්තර කරලම ඒ දේවල් ටික කියලා දුන්නේ. චුට්ටක් විස්තර කරලා මෙහෙමයි කියලා ටිකක් විස්තර කරලා මමත් ටිකක් ඒ විදිහටම මූණ හදාගෙන චුට්ටක් කිව්වේ. ඔයාලට ඒ ටික හරියට තේරෙන්න ඕන නිසා මම ඉස්සෙල්ලා කිව්වා වගේ මම මේ කියලා දුන්න වාක්‍ය ටිකයි ඒ වාක්‍ය වලට අදාළ හරි තේරුමයි ඔයාලා හරියට බලන්න හරියට තේරුම් ගන්න මම මේ කියලා දුන්නේ ඒවත් එක. ඉතින් ඉස්සෙල්ලා කිව්වා වගේම මේවා මම කියලා දුන්නට ඔයාලා මේවා පාවිච්චි කරලා කාටවත් බනින්න කෑ ගහන්න යන්න එපා. කාත් එක්කවත් රණ්ඩු කරන්න මේවා පාවිච්චි කරන්න එපා. මම ඔයාලට දැනගන්න ඕන දෙයක් හින්දා මේ ඉංග්‍රීසි ලෙසන්ස් වල ඔයාලට කියලා දෙන්න ඕන තවත් විශේෂ දෙයක් හින්දා තමයි මේකත් කියලා දුන්නේ. ඉතින් ඕක දැනගත්ත කියලා ඔවා පාවිච්චි කරලා කාටවත් බනින්න යන්නවත් මුකුත් කරන්න ප්‍රශ්න ඇති කරගන්න කාත් එක්කවත් රණ්ඩු වෙන්න යන්න එපා. ඒකත් මම ඉස්සෙල්ලා වගේම තවත් සැරයක් කිව්වේ හොඳටම ඒක තව ටිකක් ඔයාලට මතක තියාගන්න ඕන හින්දා මොකද හිතන්න එපා මම මේවා කියලා දීලා මේකෙන් ඔයාලට බනින්න උගන්වනවා කියලා. ඇත්තටම එහෙම දෙයක් නෑ මේ උගන්වන දෙයක් තමයි ඉගෙනුවේ. ඉතින් ඒක හරියටම චුට්ටක් මතක තියාගන්න. එහෙනම් තවත් අලුත් පාඩමකින් අපි ලබන සතිය හම්බ වෙමු. ඒ හම්බ වෙනකන් ඔයාලා හැමෝටම සුබ දවසක්.